මේ පහුගිය නොවැම්බරේ එක දවසක්. එදා මගේ සන්තකේටම තිබුණේ ලස්සන කොළ පාට හුස්ම ගන්න පසුතලයයි පාළුව තැවරුණු හිතයි ඇරුණම මෙන්න මේ නිල් පාට කොටු පිරුණු සුදු පාට රෙදි කෑල්ල විතරම විතරයි. දන්නවද, පාළු හිත පාට කරලා ලස්සන චිත්‍රයක් මවන්න ඒ ටික හොඳටෝම ඇති වුණා. හරියටම ඒක ඉර පායලා පැහැදිලි වුණ අහසක පුංචි සුදු පාට වළාකුළු තැනින් තැන දඟ කරනවා වගේ. ජීවිතය හරිම පුදුමයි. මේ පොළව උඩ කොළ පාට පිරුණු සොබාදහමේ ආදරය අපේ හිත් පුරාවට සුන්දරම දේවල් තෑගි කරන විදිය නම් බලන් ඉන්න ආසයි.